සුබ දවසක්. IT solution මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මේ තියෙන්නේ අපේ YouTube channel එක. මේකට subscribe 2770ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. මම අද කියලා දෙන්න ඔයාලා thumbnail එකේ දැක්ක විදිහට අලුතෙන් කොහොමද YouTube channel එකක් හදාගන්නේ කියලා. අලුතෙන් YouTube channel එකක් හදාගන්න ඉස්සෙල්ලාම email එකක් හදාගන්න ඕනේ. මම ඒ විදිහට හදාගත්ත email එකක් තියෙනවා. මම දැන් ඒ email එකට යනවා. හරි. ඒ විදිහට ඊමේල් එකට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අලුතින් වින්ඩෝ එකක් ඕපන් කරගත්තා. ඒකේ ඔයා සර්ච් බාර් එකට ගිහිල්ලා YouTube කියලා සර්ච් කරන්න. හරි. YouTube කියලා සර්ච් කරාම මෙන්න මේ විදිහට YouTube එක ඕපන් වෙනවා. එතන ඔයාලට පුළුවන් මෙතන YouTube කියලා ඕපන් වෙච්ච තැනින් ඔයාලට පේනවා ඔයාගේ දැන් තියෙන ඊමේල් එකෙන් සයින් ඉන් වෙලා තියෙන්නේ. ඔයා create a channel කියන එකට යන්න. හරි. create a channel කියන එකට ගියාම එයාලා මුලින්ම අහනවා name එක. ඔයා අලුතින් YouTube channel එක හදන්න ඉන්න name එක දෙන්න. මම අලුතින් IT solution එකට අමතරව YouTube channel එකක් හදනවා IT Academy කියලා. ඒ YouTube channel එකේ නම මම මෙතනට දෙනවා. හරි. ඊට පස්සේ handle කියන්නේ අපිට අර IT Academy කියන name එකට අමතරව පහසුවෙන් YouTube එක handle කරන්න භාවිතා කරන්න පුළුවන් නමක්. ඒක දැනට අපිට කැමති නමක් භාවිතා කරන්න පුළුවන්. හැබැයි ඒක වෙන භාවිතා කරලා නැත්නම් අපිට මෙතනින් මෙන්න මේ විදිහට කොළ පාටින් හරියක් වැටුනොත් අපිට ඒ handle කියන නම පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ create channel කියන එක දෙන්න. හරි. ඊට පස්සේ දැන් channel එක හැදිලා තියෙන්නේ. ඔයාලට පුළුවන් page එක refresh කරන්න. අපි refresh කරලා බලමු. හරි. refresh කරාම ඔයාලට බලා ගන්න පුළුවන් IT Academy කියලා අපි දාපු නමයි handle එකට දාපු නමයි තියෙනවා. අපි දැන් මෙතන දැනට channel එකේ මුකුත් නැහැ. අපි මෙතනට කොහොමද channel එකට ෆොටෝ එකක් දාගන්නේ? ඒ දේවල් කොහොමද කරන්න කියලා බලමු. හරි. ඔයාලට පුළුවන් customize channel හරි manage videos කියන දෙකෙන් කැමති එකට යන්න. customize channel ගියාම මේ විදිහට තාලුත් window එකක් open වෙනවා. එතන අපි පළවෙනියට මේකට ඇතුළ නිසා welcome to YouTube studio කියලා තියෙනවා. ඔයා එතන continue දෙන්න. හරි. continue දුන්නා මෙන්න මේ විදිහේ තැනකට තමයි එන්නේ. එතන තියෙනවා layout branding basic info කියලා. ඊට අමතරව ඔයාට මේ තියෙන අනිත් දේවල් ගැන පැහැදිලි කිරීමක් එයාලා කරනවා. මම එතන branding කියන එකට යනවා. එතන මුලම තියෙන picture එක. ඒ කියන්නේ අපේ channel එක හදන මුල picture එක තමයි එතනට දෙන්න ඕනේ. මම දැනට image එකක් හදාගෙන තියෙනවා. මම ඒක එතනට upload කරන්නම්. හරි. මේ තමයි image එක. මම image එක දාලා open කරනවා. එතකොට ඔයාලට පේනවා මේ image එක අපිට ඕන විදිහට resize කරගන්න පුළුවන්. ඊට පස්සේ done කියන එක දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ තියෙන banner image එක. ඒ කියන්නේ ඔයාගේ අර YouTube channel එක පෙන්නනකොට YouTube logo එකට උඩින් පෙන්නන banner එක මම ඒකත් දැනට හදාගෙන තියෙනවා. මම මේක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ ඒකේ mode තුනක් තියෙනවා. ඒ කියන්නේ TV එකේදී බැලෙන විදිහ, ඊට පස්සේ desktop එකේදී බැලෙන විදිහ, එහෙම නැත්නම් phone and all device වලදී පේන විදිහ. ඒ තුනටම හරියන විදිහට තමයි මම මේ බැනර් එක හදලා තියෙන්නේ. ඔයාලටත් මේ වගේ බැනර් එකක් හදාගන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඊට පල්ලෙහා තියෙනවා වීඩියෝ watermark. ඒ ඔයාලා දැකලා ඇති වීඩියෝ එකක් යද්දී channel එකේ logo එක හරි වෙන දෙයක් වීඩියෝ එකේ පැත්තකින් යනවා. ඒක තමයි මෙතන කියන්නේ. මම එතනටත් දැනට මම හදපු logo එකම upload කරලා පෙන්නන්නම්. හරි. මේ ටික දාලා ඉවරනාට පස්සේ ඔයා publish කියන එක දෙන්න. publish කියන එක දීලා පොඩි වෙලාවක් හිටියම ඔයාගේ channel එකේ අපි දැන් කරපු වෙනස්කම් ටිකෙන් අප්ඩේට් වෙනවා. දැන් changes ටික වැටලා තියෙන්නේ. ඊට පස්සේ අපි basic info ටික හදාගන්න ඕනි අපේ YouTube channel එකේ. ඒකේ තියෙන name එක, එතකොට handle එකේ දෙක දැනටත් අපි දාලා තියෙන. ඊට පස්සේ description එක දාන්න ඕනි. මම IT solution එකේ දාලා තියෙන මෙන්න මේ description එක. මම ඒකම පොඩි වෙනස්කම් ටිකක් කරලා IT Academy එකටත් ගන්නවා. හරි. ඊට පස්සේ channel එකේ
URL එක තමයි මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් හදපු channel එකේ. ඊට පස්සේ මෙතන links කියලා තියෙනවා. ඔයා Facebook account ඊට පස්සේ Instagram මේ විදිහට හදනවා නම් ඒ ටික add කරගන්න තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ contact info යටතේ ඔයාගේ දැනට තියෙන email එක add කරගන්න පුළුවන්. නැත්නම් ඔයා භාවිත කරන වෙන email එකක් ඉන්නම් contact කරගන්න ඒ email එක add කරගන්න පුළුවන්. ඊට පස්සේ publish කියන එක දෙන්න. හරි. අපි දැන් channel එකට ගිහිල්ලා බලමු අපි දාපු වෙනස්කම් ටික add වෙලාද තියෙන්නේ කියලා. හරි මේ විදිහට අපි ඇඩ් කරපු ටික ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ බැනර් එක ඊට පස්සේ අපි දාපු ලෝගෝ එක තියෙනවා ඊට අමතරව අපි about එකට ගිහිල්ලා බැලුවොත් මේ තියෙන අපි දාපු දැන් about එක ඊට පස්සේ මෙතන view email එකට ගියාම අපි අර දාපු email එක පෙන්නනවා හරි දැනට මූලික වැඩ ටික ඉවරයි ඊට පස්සේ අපි settings වල ගිහිල්ලා තව වැදගත් දේවල් ටිකක් කරගන්න තියෙනවා මම ඒ ටිකත් මේ වීඩියෝ එකේදී කියලා දෙන්නම් මං ආයෙත් යනවා කස්ටමයිස් channel කියන එකට. ඒක ඔයා පහලට ආවම ඔයාට බලා ගන්න පුළුවන් ඒකේ settings කියලා තියෙනවා. හරි. settings කියන එකට ගියාම general එකේ මුලින්ම තියෙන්නේ ඔයාලට මේක revenue එකක් හම්බ වෙනවා නම් ඒක හම්බ වෙන්නේ මොනවාගෙන්ද කියලා. ඒක දැනට වෙනස් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ channel එකට country එකක් තෝරන්න තියෙනවා. මෙතනින් ශ්‍රී ලංකාවත් දැනට තියෙනවා. හැබැයි මම කලින් channel එකක් පටන් ගත්තේ United Kingdom වලින්. ඒකින්ද මම මේකටත් ඒ country එකම තමයි දෙන්නේ. ඔයාලට කැමති නම් ශ්‍රී ලංකා දෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ keyword වලට අහනවා ඔයාලා channel එක search කරනකොට මෙන්න මේ keyword උත් add වෙලා තිබ්බොත් ඒ keyword වලින් search කරත් අපේ channel එක එන්න පුළුවන්. ඒක නිසා මම ඒකට දැනට keyword දෙක තුනක් දාගන්නවා. එතනට වචන 500කට එනකන් දාගන්න පුළුවන්. හරි. ඒ විදිහට වචන ටික add කරගත්තා මම ආයි settings වලට යනවා. එතන ඊළඟට advanced settings කියලා තියෙනවා. ඔයාට ඒ ටිකත් ගිහින් බලන්න පුළුවන්. ඒ ටික දැනට තියෙන විදිහටම තිබ්බම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ තමයි future reliability තියෙනවා. ඒකේ දැනට enable වෙලා තියෙන්නේ මුල පළවෙනි එක විතරයි. ඒකේ තියෙන වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන්, playlist එක හදන්න පුළුවන් ඒ ටික විතරයි. අපි එතන දෙවෙනි එකයි තුන්වෙනි එකත් enable කරගන්න ඕනේ. ඒකට පොඩි වැඩ ටිකක් තියෙනවා. දෙවෙනි එකේදී එයාලා අපෙන් ඉල්ලනවා අපේ phone number එකක්. ඒ ෆෝන් නම්බර් එකෙන් එයාලා වෙරිෆිකේෂන් කරගන්නවා අපි වීඩියෝ එකක් ඊට පස්සේ අපිට දාන්න පුළුවන් විනාඩි 15කට වැඩිය ඊට පස්සේ ලයිව් ස්ට්‍රීමින් කරන්න පුළුවන් ඒ දේවල් කරන්න තමයි ඒක දෙන්නේ මම එතන ෆෝන් නම්බර් කියන එක ක්ලික් කරනවා ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතනට අපේ ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න අපි දැන්ට භාවිතා කරන ෆෝන් නම්බර් එකක් මෙතනට ඇඩ් කරන්න හරි ඒ විදිහට ෆෝන් නම්බර් එක ඇඩ් කරලා get code කියන එක දුන්නාම මේ විදිහට තව තැනකට එනවා එතනට ආවම අපිට පුළුවන් මෙතනට කෝඩ් එක දීලා submit කියන එක දෙන්න. හරි. ෆෝන් නම්බර් එක මේ වෙනකොට verify කරගත්තා. ඊට පස්සේ අපි ආයෙ ගිහිල්ලා බලමු channel එකට. හරි. settings වලට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනියට තියෙන එකත් දැන් enable වෙලා තියෙන්නේ. අපිට ඕනි තුන්වෙනියට තියෙන එකත් enable කරගන්න. ඒකේ තියෙන්නේ advanced features. හරි. ඒකට ගිහින් බලමු. ඒකේ මොනවද තියෙන්නේ කොහොමද අපිට ඒක පහසුවෙන් verify කරගන්න පුළුවන් කියලා. හරි. එතන ප්‍රධාන වශයෙන් තියෙනවා අපේ YouTube එකේ මොනටයිසේෂන් පහසුකම් ඊට පස්සේ ලයිව් ස්ට්‍රීමින් ඊට අමතරව අපේ channel එක වගේ වෙන අපේ දාන වීඩියෝ කොපි කරලා වෙන එකකට දැම්මොත් ඒවා පහසුවෙන් හඳුනා ගන්න තමයි advanced features එකේ තියෙන්නේ. මේක verify කරන්න ක්‍රම තුනක් තියෙනවා. එක channel history එකෙන් පුළුවන්. නැත්නම් valid ID එකකින් පුළුවන්. නැත්නම් video verification එකකින් පුළුවන්. මම මේක ලේසිම විදිහ video verification නිසා මම ඒක තමයි කරන්නේ. මම යනවා access features කියන එකට. ඒකට ගියාම මේ විදිහට අපිට මේ තුනෙන් කැමති එකක් තෝරන්න පුළුවන්. මම මේක පළවෙනි එකට ටික් එකක් දාලා next කියන එකට යනවා. හරි next කියන එකට ගියාම ඔයාලට මේ විදිහට ඔයාගේ email එකට link එකක් යවනවා verification link එක. ඔයා get email කියන එක දුන්නම මේ විදිහට එනවා. ඔයාට ඊට වැඩිය පහසු දෙයක් තමයි
දැන් මං දැන් ලොග් වෙලා ඉන්න මොනිටර් එකෙන්. හැබැයි මේ දේ කරන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන් විතරයි. එතකොට ඔයාට පේනවනේ මෙතන තියෙනවා ලින්ක් එකක්. සෑෂ් වීඩියෝ වෙරිෆිකේෂන් සබ්මිට් කියලා. ඔයා මෙන්න මේ වචනේ කොපි කරගෙන ඔයාගේ ෆෝන් එකට ටෙක්ස්ට් එකක් විදියට දාගන්න. ඒ දාගෙන ඉවර වෙලා ඔයා ඒ ලින්ක් එක ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාගේ ෆෝන් එකෙන් ඒ අදාළ තැනට ගිහිල්ලා ඔයාට තියෙන්නේ කැමරාව ඔන් කරලා ඔයාගේ මූණ වෙරිෆයි කරන්න. හරි. එහෙම වෙරිෆයි කරලා ඉවර වුණාට පස්සේ ඔයාලා ෆෝන් එකෙන් අයින් වෙන්න පුළුවන්. අයින් වෙලා ඉවර වෙලා ආයි මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා බලන්න. එතකොට වීඩියෝ වෙරිෆිකේෂන් එක යනවා. ඒක පෙන්ඩිං කියලා පෙන්නනවා. හරි. මේක එයාලා අපේ වීඩියෝ එක රිවිව් කරලා බලන්න පැය 24ක් වගේ කාලයක් ඉල්ලනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒක එයාලා ඇක්සෙප්ට් කරාද කියලා. මේ අනිත් දේවල් වල තියෙන්නේ බේසික් ඉන්ෆර්මේෂන්. ඒවත් ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. මෙතන අහනවා වීඩියෝ ලැන්ග්වේජ් එක. ඒක ඔයා වීඩියෝ කරන්න ඉදිරියට කරන්න ඉන්න ලැන්ග්වේජ් එක එතනට දෙන්න පුළුවන්. ඊට පස්සේ ටයිටල් එකටත් භාවිත කරන ලැන්ග්වේජ් එක අහනවා ඒකත් දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන පෙන්නනවා ෆන්ක්ෂන් වල ඕන විදිහට ඉන්න ඔයා දැනට channel එකේ තව කට්ටියට ඒක share කරන්නත් පුළුවන්. හරි. අපි දවසක් ගිහිල්ලා බලමු අරක verify කරනවද ඊට පස්සේ මොකද්ද වෙන්නේ කියලා. හරි. දවසකට පස්සේ ආයෙත් මේ ආවේ YouTube channel එකට අපි අර ඊයේ වීඩියෝ වෙරිෆිකේෂන් එකක් කරා. ඒක දැන් සාර්ථකව වෙලා තියෙනවද බලන්න. ඔයාට notification එකකින්ම බලා ගන්න පුළුවන් features එක unlock වුණා කියලා. අපි settings වලටත් ගිහිල්ලා බලමු. හරි. මේ විදිහට මගේ channel එකට ආවා. ඒකේ customize channel වලට යනවා. ඒකේ settings වලට යනවා. settings වලට ගිහිල්ලා channels වල future elevation වල ඔයාට පේනවා තුන්වෙනි එකත් මේ වෙනකොට enable වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ video verification එක යාලා පිළි අරගෙන තියෙන්නේ. හරි. දැන් YouTube එකේ හදන්න ඕනි මූලික දේවල් ඔක්කොම හදලා තියෙන්නේ. ඊට පස්සේ YouTube එකේ revenue ගන්න ඕන නම් ඒවට අදාළව තවත් කාලයක් යනවා. එතකොට ඒව ගැන වීඩියෝ මම පස්සේ දාන්නම්. හරි. දැනට මෙච්චරයි මේ වීඩියෝ එක හදන්නේ. මෙතන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමද? වීඩියෝ ටිකක් අප්ලෝඩ් කරාට පස්සේ මෙන්න මේ ඇනලයිටික්ස් ප්‍රස්තාරවල කොහොමද පෙන්වන්නේ කියන එක මම ඊළඟ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. මේ වගේ වැදගත් වීඩියෝ එකක් නැවතත් බලන්න IT Solution YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරොත් මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. සුබ දවසක්.